චැරිටි පෙරේරා YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ මේ වෙනකොට මගේ වීඩියෝ දෙකම බලන්න ඇති. ඒ වගේම මොටිවේට් වෙලා ඕගනයිස් කරන්න ඇති කියලා. ඉතින් මම අද ඔයාලට ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් තමයි ගෙනාවේ. හැමෝගෙම ගෙදර නිතරම අපිරිසිදු වෙන ඒරියා එකක් ගැන කතා කරන්න තමයි මම අද යන්නේ. ඉතින් අපි ගිහිල්ලාම බලමු අද වීඩියෝ එක මොකක්ද කියලා. මේක තමයි මගේ ෂූ රැක් එකේ පෙනුම. ඔයාලට පේනවා ඇති ඒක දැන් අස් කරන්න කාලේ හරි. මම දැන් යන්නේ මෙන්න මේ සේරම සපත්තු සෙරප්පු මගේ සේරම ටික පල්ලෙහින් තියාගන්න. මම මෙතන ටිකක් දැන් ක්ලීන් කරගන්න තමයි යන්නේ. මේ ටික පල්ලෙහින් තියලා ඉක්මනට. මං සේරම මෙන්න මෙතන පල්ලෙහින් බිමින් තියාගත්තා. දැන් මට ගොඩක් පහසුයි මේ ටික නැවත අසුරව ගන්න. මට අගාල මෙන්න මේ ටික හොඳට පිහද ගන්නවා. එතකොට හොඳට කුණු නැති වෙන්න. මං ක්ලෝත් එක්කෙනුත් මේක පිහද ගත්තා. ඒත් මම තවත් වැඩි දුරට ක්ලීන් කරගන්න මෙන්න මේ විදිහට ටිෂු එකක් ටක් ගාලා පාවිච්චි කරනවා. ඒක නෙවෙයි ටක් ගාලා මෙන්න මේ අස්සේ තියෙන කුණු හේම ඉක්මනින් යනවා. මට පේනවා ඇති ගොඩාක් ඩස්ට් එක මෙතන තියෙනවා. ඉතින් ඒ ටික ටක් ගාලා යවා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ටිෂු එකකින් ඉක්මනට. පේනවා ඇති කොච්චරක් ඩස්ට් එක තිබිලා තියෙනවද කියලා. ඔයාලට පේනවා ඇති දැන් මේක නිකන් අලුත් ෂූ එකක් වගේ වුණා. එච්චරට මේකේ කුණු තිබුණා. ඉතින් අපි ඒක ටක් ගාලා ක්ලීන් කරගත්තා. දැන් මම මේ ෂූ එකට සේරම මගේ ෂූ ස්ලිපර්ස් ඒ සේරම ටික ආයෙත් තියන්න තමයි යන්නේ. එන්න මෙහෙම තමයි මම අද මගේ ෂූ එක ක්ලීන් කරගත්තේ. ඔයාලටත් හිතෙන දේ පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාගේ යාළුවත් එක්කත් මේක ෂෙයා කරගන්න. ඉතින් තාම සබ්ස්ක්‍රයිබ් කරගන්න අමතක වුණා නම් ආව අන්න ඒකත් කරන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.